things. I've been driving this train, years in this lane, there's no stopping this flame. Cause I came to the game and I changed it to play how I like, rearranged it to my own domain. Yeah, I got what it takes, made lots of mistakes, taking shots, skipping breaks, feeling lost, feeling great, popping off, singing straight, never stopped, never changed. All the squad here to play and I've got something to say. I think අද තරංග review එකට මම අරන් ඉන්න තියෙන්නේ MI portable outdoor speaker එක ගැන. වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. ඉතින් ස්පීකර් ගැන කතා කරන්න කලින් අපි බොක්ස් එක ගැන කතා කරමු. බොක්ස් මේ වගේ බොක්ස් එක තමයි එන්නේ. ඉතින් කොහොම හරි අන්බොක්සින් වීඩියෝ එක මගේ අතින් ඩීප් වෙලා තියෙනවා. ඒ ගැන සම වෙන්න ඕන. අන්බොක්සින් වීඩියෝ එක නැතුව රිවිව් එකක් කරමු. මේ තියෙන්නේ බොක්ස් එක ඉස්සරහට මෙතන දාලා තියෙනවා ඔප්ෂන් ටික, ෆන්ක්ෂන්ස් ටික, මෙතන ෆීචර්ස් ඒ එතන ඒ ටිකම තමයි මෙතනක් තියෙන්නේ. ඉතින් අපිට මේකෙන් අත වැඩක් නැහැ. අපි කතා කරමු ඇත්තටම මොකද්ද මේ ස්පීකර් එකෙන් වෙන්නේ කියන එක. ඉතින් ස්පීකර් එක ගැන කතා කරද්දී ස්පීකර් ඉස්සල්ලාම අතර ගත්තාම ඒ කියන්නේ අතර ෆීල් කරාම හොඳම බිල්ඩ් ක්වොලිටි එකකින් තියෙනවා කියන එක අනිවාර්යෙන් කියන්න ඕන. පට්ටම ප්‍රීමියම් ක්වොලිටි එකක් තියෙනවා. ඒ කියන්නේ මිලට හරියන්නේ උඩරිම ක්වොලිටි එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ බර ග්‍රෑම් 800ක් විතර තියෙනවා. ඒකෙන්ම ඔයාලට තේරුම් ගන්න පුළුවන් මේක ඇතුලේ තියෙන පාර්ට්ස් කොච්චර හොඳට තියෙන එක ගැන. මේකේ බරෙන් මේක ගැන හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. සහ මේක IPX7 waterproof certification එක තියෙනවා. ඒ කියන්නේ මේක වතුර යටට උනත් දාලා පාවිච්චි කරන්න පුළුවන්. වතුර යන්නෙම නෑ. ඒ කියන්නේ පාර්ට්ස් කරකින් මේක Bluetooth 5.0 කියන පහ තියෙන්නේ. ඒ වගේම මේක ස්ටීරියෝ මෝඩ් එකට දාගන්න පුළුවන්. මේ වගේ තා ස්පීකර් එකක් අරන් මේක මේ විදිහට බටන් එක ඔයාලට පේනවා ඇති. මේ බටන් එක අරන් මේ වගේ තා ස්පීකර් එකකට මේක පෙයා කරලා ස්ටීරියෝ එක්ස්පීරියන්ස් එකක් ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේකේ ස්පීකර්ස් වල වොට් ගන්න 16 වොට්. ඒ කියන්නේ සෑහෙන හොඳ සවුන්ඩ් එකක් තියෙනවා. අපි සවුන්ඩ් එක ඉස්සරහට අදාරමු. එතකොට මේකේ බිල්ඩින් මයික්‍රොෆෝන් ෆෝන් එකක් තියෙනවා. ඒ කියන්නේ මයික් එකක් තියෙනවා බිල්ඩින්. ඒකත් හොඳ ක්වොලිටි එකකින් තියෙනවා. මම ඒක ටෙස්ට් කරා. චාර්ටර් ක්වොලිටි එකක් නෙමෙයි හොඳ ක්වොලිටි මයික්‍රොෆෝන් එකක් මේකේ තියෙනවා. අපේ ස්පීකර් එකේ බටන් and පෝට්ස් ගැන කතා කරොත් ඉස්සෙල්ලාම මෙතන තියෙනවා අපිට කවර් කරලා එකක්. ඒක මම විදිහට කරගත්තාම charging port එක USB type C වලින් තියෙන්නේ. AUX in එකක් තියෙනවා. කියන්නේ කම්පියුටර් වගේ දෙයක්. මේක හරහා අවුට්පුට් කරගන්න පුළුවන් ඔඩියෝ එක. එතකොට ඉස්සරහා තමයි ඔක්කොම බටන්ස් තියෙන්නේ. පවර් බටන් එක තියෙනවා, වොලියුම් ඩවුන්, වොලියුම් අප්, ප්ලේ පෝස්, බ්ලූටූත් පෙයා කරන බටන් එක. මේක තව මේ වගේ ස්පීකර් එකක් පෙයා කරන්න පුළුවන් බටන් එක. දැන් මේක පෙයා කරගෙන බලමු. මේක පෙයා කරන්න කලින් මේක පවර් ඔන් කරා ගන්න ඕන. මේක ඔබන් කියන්නේ ඔබන් ඉන්න ඕන. Power on. Bluetooth pairing. Bluetooth connected. බලන්න Bluetooth connect වෙනවා. මාරවි ස්පීඩ් එකට කනෙක්ට් වෙනවා. ඔයාලට ඒක තේරෙන්නේ නැති පවර් ඔන් කරපු ගමන් පෙයා වෙලා සෙනිකම කනෙක්ට් වෙනවා.
එතකොට මේකේ volume up volume down button එක තියෙනවා. එතකොට අපිට මේ play pause button එකයි volume up button එක දෙකම එකපාර click කරාම deep bass mode එකට යනවා. එතකොට අපිට bass එක වැඩිපුර feel කරන්න පුළුවන් මේ mode එකේදී. එතකොට power button එක නිකන් අපි click කරාම battery power about 50%. battery percentage එක දැනගන්න පුළුවන්. ඒකත් ලොකු දෙයක්. ඒ වගේ options මේකේ තව තියෙනවා. හරි ඉතින් මේකේ sound quality එක. ඒකනේ වැදගත්ම දේ. sound quality එක ගැන කතා කරද්දී ඔයාලා දන්නවා ඇති JBL Flip 5 එක. ඒ Flip 5 එකේ තරම්ම sound එකක් තියෙනවා. මාත් ඒක ඉස්සෙල්ලා විශ්වාස කරේ නෑ. නමුත් පාවිච්චි කරද්දී ඒ වගේ sound එකක් තියෙනවා. නමුත් JBL එකේ තරම්ම bass එකක් නැහැ. ඒක කියන්න ඕන. නමුත් ඒකත් එක කරට කර යන්න පුළුවන් sound එකක් තියෙනවා. එතකොට JBL එක මේ විදිහට 25000ක් විතර වෙනවා. මේක 12000කට අඩුවෙන් ගන්න පුළුවන් ප්‍රයිස් මට්ටමක තියෙන. එතකොට මේ වගේ දෙකක් ගන්න පුළුවන් එක ගන්න වෙලාවේ. එහෙම බැලුවාම ඉතින් මේක valuable product එකක් කියලා අනිවාර්යෙන් කියන්න ඕන. එතකොට sound quality එකේ ගත්තාම මේක mid range එක bass එක හොඳට feel කරන්න පුළුවන්. ඒ වගේම තමයි sound 100% දැම්මත් කිසිම distortion එකක් මට නම් ආවේ නැහැ. ඒක ස්පීකර් එක ළඟටම කන තිබ්බත් ඒක තේරෙනවා. හොඳටම ෆීල් කරන්න ඕන ස්පීකර් එක ටිකක් මීටර 4-5ක් ඈතින් තිබ්බාම සවුන්ඩ් ක්වොලිටි එක හොඳටම ෆීල් කරන්න පුළුවන් ඔයාලට. ඉතින් මේකේ බැටරි එක ගැන කතා කරොත් ඒක තමයි මට කියන්න තියෙන්නේ මේකේ අඩුපාඩුවකට කියන්න තියෙන්නේ. මේකේ full volume දාලා අපි සින්දු ඇහුවොත් උඩරිම පැය එකමාරක් විතර වගේ තමයි අහන්න වෙන්නේ. 50%ක 60%ක වගේ දාලා තිබ්බොත් පැය 6ක් 7ක් විතර අහන්න පුළුවන්. ෆුල් වොලියම් දැම්මොත් පටස් ගාලා බැටරි එක වහිනවා. ඒක තමයි මට මේකේ දැක්ක එකම අඩුපාඩුව. ඒක තමයි තියෙන එකම ප්‍රශ්නේ. සාමාන්‍ය 50%ක 60ක් වගේ වොලියම් දාගන්න ඉතින් ෂේප් එකේ පැය 5ක් 6ක් සින්දු අහන්න පුළුවන්. මේක අවුට්ඩෝර් ස්පීකර් යන්නේ. ඉතින් මේක ගොඩ මඩ ඕන දෙයකට රුතු දෙනවා. ඕන තැනක අපිට ගෙනියන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මගෙන් අහුවොත් මේක valuable product එකක්ද කියලා අනිවාර්යයෙන්ම මේක valuable product එකක්. මොකද මේ price එකට ගන්න පුළුවන් මේ වගේ premium build quality එකක් තියෙන, මේ වගේ sound එකක් තියෙන සහ මේ වගේ brand එකකින් MI brand එක ඕන කෙනෙක් දන්නවා. ස්පීකර් එකක් මට නම් වෙන කියන්න එකක් නැහැ. පට්ටම හොඳයි. ඔයගොල්ලෝ portable speaker එකක් ගන්න ඉන්නවනම් මේක ගැන පොඩ්ඩක් බලන්න. ඔයාලට මේක ගන්න සල්ලි මදි නම් මම කරලා තියෙනවා මේකෙම පොඩි ස්පීකර් එක මෙන්න මේකත් හොඳයි. මේකේ බේස් නම් එහෙම නැහැ. නමුත් සින්දු අහන්න හොඳටම හොඳයි. මේක ගැනම වීඩියෝ එකක් කරලා තියෙනවා. මම ඒකත් description එකේ දාලා තියන්නම්. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙච්චරයි. මේ වගේ තවත් වීඩියෝ එකකින් මම හම්බෙමු. මට කියන්න මතකුණා මේකේ බොක්ස් එකේ තියෙන්නේ paperworks ටික තියෙනවා. USB type C charging cable එක තියෙනවා. සහ PK එක තියෙනවා. එච්චර තමයි තියෙන්නේ unboxing එකේ. ඊට වඩා දෙයක් නෑ. I think unboxing වීඩියෝ එක නැති වුණාට sorry වෙන්න ඕන. අනිවාර්යෙන් වීඩියෝ එක like කරන්න, share කරන්න, අනිවාර්යෙන් subscribe කරන්න. මේ වගේ තව අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලන්ට මොනවා හරි දැනගන්න තියෙනවා නම් පල්ලෙහින් කමෙන්ට් කරන්න. මම ඒවට අනිවාර්යෙන් රිප්ලයි කරන්නම්. එහෙනම් අපි ගියා. Grew up in a place where they told you what to chase, told you how to run the race. Every move was on the page, but I didn't like their way. Had to fight and misbehave, had to find a way to change, had to leave to find my way. Caught up in a daydream, I beat my mind up there almost daily. It's how I pass time, no opinions safely. It's how I understand what I want in this place, see. Cause everybody wanna tell you bad things, what could go wrong, what fame brings. But success is a finicky thing, and if you ain't sure, no, it'll never be.